හිටපු මැංගෝ අයිස්ක්‍රීම් එක මට හම්බුණා. ඔයගොල්ලොත් කැමතිද මේක කොහෙන්ද මට ගත්තේ කියලා දැනගන්න? 早上我8点起来，然后我学1个半小时。 කොහොමද ගලවන්නේ කියලා තමයි දන්නේ නැත්තේ ළමයි. 气色不好，今天写。 අප්පට ගලවන විදිය තමයි දන්නේ නැත්තේ ළමයි. දන්නේ නෑ ගලවන විදිය. යේ මේ තියෙද්දි මැංගෝ අයිස්ක්‍රීම් එක. 是要不忙的时候。我前段时间也忙，前段你看过年那前后那一个星期， ගලවන විදිය දන්නේ නෑ. 四个人上班。 ice cream එක හම්බුණාට මේක ගලවන්නේ කොහොමද? 明天三个人，我跟着他们一块端盘子，那简直大年三十那天。然后那天 ගලවන විදිය දන්නේ නෑ කියන්නකෝ. ආ ගැලවුවා ෆයිනලි ෆයිනලි ෆයිනලි. යස්. මේ තියෙන්නේ අර හොයපු අඹ ඇටේ, කෙලින්ම අඹ ඇටේ එක නම්. බලන්න වාව්. වාව් වාව්. මගේ අතෙත් ගෑවුණා. ඒක ගලව ගන්න හෙන වෙරයක් දුන්නා මං. කලබල 我那天给他们端盘子拖地，那天忙到那外面大概2桌吃到7点多。年夜饭嘛，一个8万8的年夜饭嘛。 හරිම රසයි. 然后 wow. 11点11点半。 මාරම රහයි මේක. 那天我连饭都没吃，在家煮了两个。 රස. 忙不过来，那天可忙了，那天。 මේක එක එක ෆ්ලේවර්ස් තිබ්බා. 就前后过年 strawberry තිබ්බා. 初一的前，每天都忙，然后 super. 也是旅游的。 Strawberry තිබ්බා. පයිනැපලුත් තිබ්බා. 那天我在楼下，我也等他们，然后他们去 නියම අඹ රස තියෙනවා. 后来他们从哪去的？他们上下班路边有车接送的，他们有车去接送。那个就是给我们送那个茶的那个商店的那个老板。 හරිම රසයි. මං ගොඩාක් කාලයක් තිස්සේ මේක ආපු දවසේ ඉඳන් කිව්වොත් හරි. ආපු දවසේ ඉඳන් මම මේක හොය හොය හිටියේ ගන්න තියෙන්නේ කොහෙන්ද ගන්න තියෙන්නේ කොහෙන්ද කියලා.